අද අප කතා කරන්නේ මුහුණේ ඇතිවන පැල්ලම් මැකීමට ගෙදරදී පහසුවෙන් සකසා ගැති ඖෂධයක් පිළිබඳවයි. විවිධ කාරණා නිසා ඔබගේ මුහුණේ පැල්ලම් ඇතිවිය හැකි. විටින් විට ඇතිවන කුරුලෑ ආසාදන, හිරුවෙලිය නිසා ඇතිවන විවිධ පැල්ලම් සහ සමේ ඇතිවන ආසාත්මික තත්ත්ව නිසාද පැල්ලම් ඇතිවේ. මේ සඳහා ඔබට නිවසේදී සකසාගත හැකි පහසු බලගතු ඖෂධයක් ගැනයි අපි දැන් කියන්නේ. මෙයට විනිවෙල් ගැට කුඩු මේ සැදි දෙකයි, සූඳ කොට්ටන් කුඩු මේ සැඳි දෙකයි, කලාඳුරු අල කුඩු කර මේ සැඳි දෙකයි, කොත්තමල්ලි ඇට කුඩු කර මේ සැඳි දෙකයි ගත යුතුයි. මේවා සියල්ල මුලින්ම වෙන වෙනම කිරාගෙන එක භාජනයකට දමා හොඳින් මිශ්‍ර කළ යුතුයි. වෙනිවැල් ගැට මගින් ඔබගේ මුහුණේ ඇති විසබීජ විනාශ කරනු ලබයි. සූඳ කොට්ටන් මගින් සමේ ඇති විවිධ දෝෂයන් සහ තුවාල සුව කිරීමේ ගුණය තිබෙනවා. කලාඳුරු අලවලද සමේ ඇතිවන විසබීජ විනාශ කිරීමේ ගුණය මෙන්ම සමේ ඇතිවන විවිධ ආසාදන සුව කිරීමේ ගුණය පවතී. කොත්තමල්ලි වලින් සම පිරිසුදු කිරීමේ ගුණය ලබා දෙන අතර සම පැහැපත් කරයි. සියලුම කුඩු භාජනයකට හොඳින් මිශ්‍ර කර ඖෂධීය මිශ්‍රණයෙන් වරකට මේසැඳි දෙකක් පමණ ගත යුතු වේ. මෙම ආලේපය මුහුණේ ආලේප කිරීමට පෙර මුහුණ හොඳින් සෝදා පිරිසුදු කරගත යුතු වේ. මේ සඳහා පිරිසුදු විනිවැල් ගැට කැබැල්ලක් තැඹූ වතුර යොදා ගැනීමට පුළුවන්. සම තෙතමනේ සහිත පුද්ගලයනු නිවුණු උණු වතුර හෝ මී පැණියෙන් වියලි සමක් සහිත පුද්ගලයන් යෝගට් ස්වල්පයකට මිශ්‍ර කරගත් කුඩු සමේ ආලේප කිරීම කළ හැකි වේ. මෙම ආලේපය පැල්ලම් සහිත ස්ථානවල මෙන්ම මුහුණේ අනිකුත් ස්ථානවලද ආලේප කළ යුතු වෙයි. මෙය ආලේප කිරීමෙන් විනාඩි 20ක් 30ක් පමණ වේලාවක් තබා සිටිය යුතු අතර අනතුරුව නිවුණු උණු වතුරෙන් මෙය සෝදා හැරිය යුතුයි. අවසානයේදී කෝමාරිකා මදයක් ගෙන එහි ඇති ඉස්ම මුහුණේ ආලේප කරන්න. මෙය කීප දිනක් කිරීමෙන් ඔබගේ මුහුණේ ඇතිවන පැල්ලම් මකාගත හැකි වේ.